ආයුබෝවන් දුවේ පුතේ, මම මේ කෙටි වීඩියෝ පුතාලා නිර්මාණය කරන්නේ 2028 උසස් පෙළ කලා විෂය ධාරාව ඇතුලේ සිංහල පන්ති ආරම්භ කිරීම සම්බන්ධයෙන් පුතාලාව දැනුවත් කිරීම. මුලින්ම කියන්න ඕන පුතේ, අපි ඔන්ලයින් පාඨමාලාවක් විදියට සහ ෆිසිකල් ඒ කියන්නේ භෞතික පාඨමාලාවක් විදියට මේ ක්‍රම දෙකෙන්ම පුතාලාට 2028 පන්තිත් එක්ක සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. මම මුලින්ම පුතාලාට ඔන්ලයින් පාඨමාලාව සම්බන්ධයෙන් කතා කරන්නම්. ඔන්ලයින් පාඨමාලාව අපි පටන් ගන්නවා. අපේ ඔන්ලයින් පන්තිය පටන් ගන්නවා මේ එන මාර්තු 9 මාර්තු 9 සඳුදා දවසේදී සවස 2:30ට අපි මේ පන්තිය පටන් ගන්නවා. මාර්තු 9 සඳුදා දිනයේදී සවස 2:30ට පුතාලගේ සමස්ත ලංකාවේ ඉන්න ඕනෑම දරුවෙකුට 2028 උසස් පෙළ කරන ඕනෑම දරුවෙකුට සම්බන්ධ වෙන්න පුළුවන් පාඨමාලාව පන්තිය අපි ආරම්භ කරනවා මේ එන මාර්තු මාස සඳුදා හවස 2:30ට ඇපෙක්ස් ඔන්ලයින් ආයතනයත් එක්ක එකතු වෙලා. හරිද? ඒත් එක්කම පුතේ අපි මාතර ඒත් එක්කම අම්බලන්ගොඩ ඒත් එක්කම මතුගම සහ ඇල්පිටිය කියන මෙන්න මේ කියන නගර හතරේ, මාතර, අම්බලන්ගොඩ, මතුගම, ඇල්පිටිය කියන නගර හතරේ භෞතික පන්ති හතරක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන සියලු කටයුතු මේ වෙනකොට සූදානම් කරගෙන ඉන්නවා. ඒවයේ දින ආරම්භක දින පටන් ගන්න දවස් කවද්ද, වෙලාවල් මොනවද, ඒ සියල්ල ඔයගොල්ලන්ට දැනුවත් කරගන්න තමයි මේ වීඩියෝ එක නිර්මාණය කරන්නේ. පුතාලට පුළුවන් 077 546 3456 077 546 3456 කියන අංකයට කතා කරලා සියලු තොරතුරු දැනගන්න පුළුවන්. නැත්නම් 076 78 20 220 076 78 20 220 කියන අංකයට WhatsApp පණිවිඩයක් දාලා ඒකෙන් පුතාලට සියලු තොරතුරු දැනගන්න පුළුවන්. එහෙනම් අපි ඔන්ලයින් සහ භෞතික නැත්නම් ෆිසිකල් පන්ති විදියට පන්ති දෙකක් 2028 ළමයි වෙනුවෙන් පටන් ගන්නවා. සියලු දෙනාටම ආරාධනා කරනවා මාත් එක්ක එකතු වෙලා වැඩ කටයුතු කරන්න බලාපොරොත්තු වෙන ළමයින්ට එකතු වෙන්න කියලා. හරි.